සාදරයෙන් පිළිගන්නවා ගීග් බ්‍රෝ විචතුංග විතර යුටි චැනලේ අලුත්ම අලුත් වීඩියෝ එකක් මම අද උකොට මගේ වීඩියෝ අරගෙනනේ කොහොමද අපේ පිටරකට මෙන්න මේ Telegram කියන ඇප් එක හරියටම ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා අපිට මේ Telegram ඇප් ක්‍රියා කරන හරියම පහසුයි එහෙනම් අපි වැඩි කතා කරන අපේ වීඩියෝ එකට යමු අපි වීඩියෝ දෙන කලින් මම ඔයාලට මතක් කරනවා ඔයාලා මගේ YouTube channel තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න පල්ලෙහා තියෙන උඩට subscribe button වල ඊටුඩින් ඉන්න all bell එක ගැන එක තැනක් click කරන්න. එතකොට මම ඔයාලට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාල ළඟටම ගෙන ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එන එන මම ඔයාලට තව දෙයක් මතක් කරනවා මගේ subscribe 200 ගන්න තව subscribe 18යි වුණා. තාම subscribe කරන්නේ නැති කට්ටිය ඉන්නවා නම් දැන්ම ඒකලෝ subscribe කරන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. එහෙනම් අපි මුලින්ම අපේ browser එකක් open කරගන්න ඕන. මම Chrome web browser එක open කරගන්නවා. මම මෙන්න මේ විදිහට open කරනවා. ओपन करने पर अपने मेरे वाके इतना पिन नहीं अपने तरह कहाँ नो ने टेलीग्राम के लगा ला टेलीग्राम डाउनलोड के लगा नो टेलीग्राम डाउनलोड के लगे हुए हम पर से वो कौन मेरे वाके लोड बेला इन्हें मेरे वाके इतना तमे वो कौन पिन नहीं पर वो कौन पिन वाला टेलीग्राम डेस्कटॉप के ला दें मेरे वाके रिया के ला एक अभी यार आप वेका में इन्हें टेलीग्राम डेस्कटॉप अभी इन्हें के तरह कैसे टच करेगा ना මම ඔයාලට මේ Telegram download කරන link එක පල්ලෙහා description board එකේ දාලා තියෙනවා. ඔකලෝ එකෙන් ගිහලා download කරගන්න. අපිට මේ පාර මෙන්න මේ වගේ තමයි Telegram website එක එනවා. පාර මේකේ තියෙනවා get Telegram pro windows windows ගුණ කිරීම 64 bit කියලා. අපි අන්නේ ඒක තමයි මෙන්න මේක තමයි touch කරගන්න. click කරගන්න. click කරගත්ත පස්සේ ඔකලෝ මෙහෙම පෙන්වනවා මේක download කරන. අපිට මේක download කරන්න MB 35ක් යනවා. අපි මේක download ලා ඉවර නිකන් ඉන්නවා. මේක අපි පටස් ගාලා download වෙනවා. इन वाले पेन अभी टेलीग्राम दिन डाउनलोड इवरा अभी पर अभी टेलीग्राम डाउनलोड सैटअपे मैं आप फैल एक्सप्लोर अड़की डाउनलोड के डाउनलोड मैं टेलीग्राम के सैटअपे मैं राइट क्लिक को बोला रन एस एडमिनिस्ट्रेशन क्लिक करना क्लिक कर यस नो क्लिका यस दिन එස්තුනේ පස්සේ මෙන්න මේ වගේ ඕකේ කියන එකක් එනවා. ඔකල ඒකේ මේ ඕකේ කියන එක සරත් දෙන්න ඕන. ඕකේ දුන්න පස්සේ මම next කියන දෙන්න ඕන. අයිත් මෙතනින් next කියන්න ඕන. අපර create desktop shortcut එක ඔකල ටික තියලා අයිත් next දෙන්න. පරයන් install කියන දිනවා. ඔකල ඒකත් එහාගෙන දුන්න. එතකොට ඔකල වෙනදි මෙහෙම extract file කියලා දැන් මේක install වෙනකොට පේනවා ඇති. න අපේ ඒක install ලා ඉවරයි. इस पास वाला मैंने मैं एक टिक के दाला मैं फिनिश के कर टच कर क्लिक कर इट पास ऑटोम टेलीग्राम को ओपन में और फिर मैंने इधर टेलीग्राम को ओपन में बस फिर स्टार्ट मैसेजिंग किया अब एक सर क्लिक कर क्लिक कर क्यू आर कोड देखिए फोन टेलीग्राम कटे आना දැන් මම ඔයාලට පෙන්නනවා ෆෝන් එකේ Telegram එක. දැන් මම දෙවන්නම් ෆෝන් එකේ Telegram එක ඕපන් කරගත්තා. ඊට පස්සේ අපිට උඩින් එන මෙන්න මේ ඉරි තුන එක සැරයක් ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔකොන මෙතන පෙන්නනවා මේ සෙටින් අයිකන් එක. ඒක උඩ එක සැරයක් ටච් කරගන්න ඕනේ. ඒක උඩ ටච් කරගත්තාම එතකොට මේ වගේ එකක් තමයි පෙන්නන්නේ. ඒක අපි මේක ටික ටික පහතට යනවා. පහතට ගියන් පස්සේ මෙතන පෙන්නනවා ඔකොන devices කියලා. අපි එන්න එක සැරයක් ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔකොන පෙන්නනවා link desktop device කියලා. අපි අන්න ඒක එක සැරයක් මම ටච් කරගන්නවා. ඊට පස්සේ ඔකොන්න මෙහෙම ඔලෝ කියලා කී මේක ඔලෝ දෙන්නකො. ඊට පස්සේ ඔන්නෝම එනම කොන්න ඔකොලට කරන් තියෙන මේ Telegram එකේ QR කෝඩ් එක ස්කෑන් කරගම ඔටෝ මේ පාර ඔකොන්න පේනදි Telegram එකට අපි කම්පියුටරෙන් ලොග් වුණා. ඊට පස්සේ ඔකොන්න පේනවා ඩෙස්ක්ටොප්. Telegram ඩෙස්ක්ටොප් මෙහෙම ඔන්න පේනවා. ඊට පස්සේ අපි දැන් මේකෙන් අයින් වෙමු. ඔකොන්න පේනදි දැන් මගේ නෝ කන්ටැක්ට් එකින්ද දැන් මම මෙතන නිව් කන්ටැක්ට් එකක් ගන්නම්කො. ඉතින් අපිට නිව් කන්ටැක්ට් එකේ නම දාලා නම්බර් දාලා ඔක්කොම මේකේ ඔක්කොම කරගත හැ. අපිට ඉන්න එක්කෙනෙක් ගන්න නම් සෙටින් අයිකන් ගිහිල්ලා मैं कंटैक्ट को कंटैक्ट लिस्ट के मैंने कट्टी ना जब हम चेक करने के लिए हाई गया बिदा उन्होंने मुझे अभी Telegram में हर टाइम मैसेज डालने को मत गेला ए नम मंग इतना वा ओड तेरे नति केला को मत अपे पीस के Telegram डाउनलोड कर गाती को मत गेला ए नम यार ने वाट मगे वीडियो को दे अगर इतना ना लाइक कर कमेंट कर शेयर कर सब्सक्राइब करना मत करना ए नम ओड सुबह दवसा गीत ब्रो विच चतुर्मुखी